කයාට ඉව වැරදුණු විට ගමනේ අරමුණක් නැත. උඩහට පහලට දිව යද්දී ලොරිවල බස්වල හැප්පෙති. මුළුතැන් ගෙවල්වල අනුන්ගේ හට්ටිවලට ඔළුව දමන්නට ගොස් ගෘහණියන්ගේ පොල් බෑ පහරටද ලක්වෙති. දඩෝරි සුනකයන්ගේ ප්‍රහාරයටද ලක්වෙති. අපට මේ ටික සිහිපත් වූයේ ජනතා විමුක්ති පෙරමුණ ගාල්ලේදී යකා නැටූ හැටි සිහිපත් වන විටය. කරන්නට වැඩක් නැති වූ විට කොහේ හරි ගොස් ටෙන්ඩර් දමා ලෙඩවල් දමා ගැනීම ජනතා විමුක්ති පෙරමුණේ ජන්ම ගතියකි. සරත් ෆොන්සේකා නිදහස් කරන ලෙස ගාල්ලේ නගරයේදී උද්ඝෝෂණයක් කළ මෙම පිරිස පොලිසියේ රිසර්ව් සාජන්ට් පහර දීමේ ප්‍රතිඵලයක් වශයෙන් විජිත හේරත් මහත්තයා ඇතුළු 12 දෙනෙකු අත්අඩංගුවට පත් වී ඇත. ඔවුන්ගේ උද්ඝෝෂණයට මුල් වූයේ ඔවුන්ට අයිති නැති දෙයක් ඉටු කර ගැනීමටය. කිසිවෙකුට චෝදනාවක් එල්ල වී තිබේ නම් සැකයක් පහළ වී ඇත්නම් එම පුද්ගලයා අධිකරණය හමුවට පමුණුවා යුක්තිය පසඳාලිය යුතුය. නිදොස් නම් ඕනෑම කෙනෙකුට නිදහස් වී ගෙදර ආ හැකිය. ජනතා විමුක්ති පෙරමුණ මේ නටන නෙයියාඩගමට අනුව හෙට අනිද්දා කුඩුකාරයන්, පාතාලයන්, මිනිමරුවන් එළියට දමන ලෙස හිරගෙවල්වල ඉදිරිපිට උද්ඝෝෂණය කරනු ඇත. පොලිසිය අවසන විට පොලිස්කාරයෝද මෛත්‍රී භාවනාව කරමින් නිහඬව නොසිටිති. ජනතා විමුක්ති පෙරමුණ මේ සූදානම් වන්නේ 71 සහ 89 භීෂණයට පෙරහුරුවක් සඳහාය. ජනතා විමුක්ති පෙරමුණ කිසි දිනක පළදායි වැඩක් කර නැත. කරන්නේම විනාශයකි. සරසවි වසා තබනු දැකීම ඔවුන්ගේ ආශාවයි. තාප්ප දැවැන්ත පෝස්ටර් වලින් සැරසීම ඔවුන්ගේ ජොබ් එක වී ඇත. ඊළඟට කරන්නේ හන්දිගානේ ගොස් රාජනායකයන්ට, දේශපාලඥයන්ට තුට්ටු දෙකේ කතාවෙන් බැනවැදීමය. ගාල්ලේදී සිදු වූයේද ඒ ටිකමය. එහෙත් මේ නෙයියාඩගමට සෝමවංශ සහෝදරයාවත් ටිල්වින් සහෝදරයාවත් සහභාගී වූ බවක් අප දුටුවේ නැත. අපට පුදුමය නම් ක්‍රිකට් වලින් විනයක් සකස් කරගත් අර්ජුන රණතුංග මහත්තයාද මේ උද්ඝෝෂණයට එක්වීමය. ඕනෑම කෙනෙකුට ඕනෑම තැනක උද්ඝෝෂණ කරන්නට, පිකට් කරන්නට, කෑ ගසන්නට ප්‍රජාතන්ත්‍රවාදී නිදහසක් රටේ තිබේ. මිනිසුන්ට දැන් මරණ තර්ජන නැත. තුන්ඩු කෑලිවලින් කඩවල් වසන්නේ නැත. රාජ්‍ය දේපල ගිනිබත් කරන්නේද නැත. ශිෂ්ට සමාජයේ ශිෂ්ට මිනිසුන් වශයෙන් ජීවත් වීමේ අයිතිය හැමෝටම තිබේ. ඒ නිසා තුට්ටු දෙකේ වැඩට කාලය නාස්ති නොකොට ජනතා විමුක්ති පෙරමුණේ සහෝදරයන් කළ යුත්තේ අනිද්දා උදේ හම්බන්තොට වරායට ගොස් කරදිය ස්නානය කොට සියලු විෂබීජ විනාශ කර ගැනීමය. මොලේ පාදා ගැනීමය. එසේ නැතිව රට අවුල් කිරීම කිසිසේත් නොගැලපෙන බව පැහැදිලිව ඉතා වගකීමෙන් කිව යුතුය. විමසුම සටහන මහින්දාබේ සුන්දරගේ.